Hi guys, welcome to my channel. I think all of Adat Mama Maga channel is other in Pilipama Yalone. I think other Wala Taragan be in a video like a thick up Neve Godak Venus video Tamayama Taraganine Mukad other Cyprus Rate Wala Ahana Siduena. අකමැතිම දෙයක් තමයි අද මම මේ වීඩියෝ එක හරහා ඔයාලට අරගෙන ඉන්නේ. ඉතින් යාළුවනේ විශේෂයෙන් කියන්න ඕනේ ඔයාලට මම මේක කාටවත් මඩ ගහන්නවත් කාටවත් අපහාස කරන්නවත් නෙවෙයි මම මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. හැමෝටම දැන ගැනීම පිණිස විතරමයි මේ වීඩියෝ එක මම අරගෙන ඉන්නේ. මොකද මම එහෙම මඩ ගහන කෙනෙක් නෙවෙයි. එහෙම කෙනෙක් වෙන්නත් කැමති නෑ. I think කෙනෙක් වරද්දක් කළොත් ඒකට නිසි දඬුවම් නිසි අයුරින් නිසි වේලාවට ලැබෙයි. I think ඒක නිසා ඉන්නමුත් මේ වැරද්ද තවත් ඉදිරියට වෙනත් අයට වෙන්නේ නැති වෙන්න තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට මේ දී කියන ලෑස්ති. ඉතින් යාළුවනේ අද සයිප්‍රස් රට නිකෝසියා අගනගරය කැලඹුණ දවසක් කිව්වොත් හරියටම හරි. ඒකට හේතුව තමයි යාළුවනේ නිකෝසියා අපේ ලංකා කඩේ ධම්මික අයියා. ඉතින් එයාගේ ළඟ අපේ ශ්‍රී ලාංකික සොයිරෝ සොයිරියන් මුදල් තියෙනවා. සමහර වෙලාවට හදිස්සියකට මගේ යාළුවෙකුට මුදල් දෙන්න අවශ්‍ය නම් ඒ වගේ අවස්ථාවක අපි ධම්මික අයියා කඩේ තමයි එහෙම සල්ලි තියලා එන්නේ. මමත් ඒ වගේ සල්ලි තියලා මම බඩු තියලා සල්ලි තියලා ඒ වගේ මේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙහෙමයි යාළුවනේ ඒ මොන දේ කරත් ඉතින් ධම්මික අයියාගේ අතින් වැරද්දක් තමයි කරලා තියෙන්නේ. ඉතින් මේ සයිප්‍රස් රටේ ගොඩාක් දුක් මහන්සියෙන් හම්බ කරන අපේ සොයිරෝ සොයිරියන්ගේ යුරෝවලින් ලක්ෂයකට වැඩි මුදලක් තමයි අරගෙන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් එයා මේ රටින් පිටත් වෙලා තියෙනවා. ඉතින් කිසිම තොරතුරක් දැනගන්න නැහැ. ඉතින් ඒ නිසා ශ්‍රී ලාංකික සොයිරෝ සොයිරියන් හරි කැළඹීමකට පත් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඒක ඉතින් හරිම දුක්බරයි. මොකද ගොඩාක් මහන්සියෙන් හම්බ කරපු යුරෝ එක වුණත් සමහර අය සීට්ටු දාන්නේ ගොඩාක් බලාපොරොත්තුවෙන්. ඒ වගේම තවක් දෙයක් තියෙනවා කියන්න. ඉතින් ඒ නිසා ඔයාලා මේ ගැන ටිකක් දැනුවත් වෙන්න ඔයාලා කෙනෙකුට මුදල් දෙනවා නම් අනිවාර්යයෙන්ම දෙපාරක් නෙවෙයි සිය පාරක් හිතන්න. මොකද තමන් හම්බ කරන මුදල රුපියලක් හරි ඔයාලා මහන්සියෙන් හම්බ කරපු නිසා සමහර වෙලාවට වේලක් කාලා වේල් දෙකක් බඩගින්න ඉඳලා මේ සල්ලි හම්බ කරපු සහෝදර සහෝදරියෝ මෙතන ඉන්නවා. තියාලගේ වේදනාව අනිවාර්යෙන්ම ගොඩාක් දැනෙනවා. ඉතින් නෑ මේ වගේ දේවල් නැවත වෙන්න එපයි කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපේ සොයිරෝ සොයිරියන් අලුතෙන් එන කට්ටියත් සීට්ටු දාන්න එතකොට යාළුවන්ට මුදල් ගනුදෙනු කරන්න විශේෂයෙන්ම ඒ වගේ දේවල් වලට යන්න එපා කියලා කියනවා. මම channel එක හරහත් කවුරු හරි මක්කින් මේ රට ගැන ඇහුවොත් මගේ WhatsApp හරහා අනිවාර්යෙන්ම මං ඒ දේ එයාලට කියලා දෙනවා. මොකද මේ රටේ අත්දැකීම් ගොඩාක් තියෙනවා. ඒ නිසාම තමයි මං ඒ දේවල් කියලා දෙන්නේ. ඒ වගේම යාළුවනේ ඔයාලා මේ රටේ ඉන්න කට්ටිය වුණත් මේ රටට එන්න බලාපොරොත්තුෙන් ඉන්න කට්ටිය වුණත් මේ රටින් ඇවිල්ලා වෙන රටකට යනවා කියලා ඒ වගේ ලංකාවේ ඉඳලම බලාපොරොත්තු වෙලා එන්න එපා. මොකද මේ රටටත් ඇවිල්ලා මේ රටෙත් කාලයක් ඉඳලා ඔයාලට පුළුවන් හොඳට තේරුම් අරගෙන මේ රටින් වැදගත් විදිහට තවත් රටකට පිටත් වෙන්න මේ රටේම ඒජන්ට්ලා ඉන්නවා. එහෙම වුණොත් ඔයාලට සම්බන්ධ වෙන්න. ඉතින් ධම්මික අයියත්
මේ රටේ ගොඩක් අයගෙන් ඉතාලිය යවනවයි කියලා තමයි යුරෝප 5000 ගානේ අරගෙන තියෙන්නේ. ඒතෙන් මේ රටේ ඉන්න ඒ සොයිරු සොයිරියත් සොයිරු සොයිරියන් ගොඩක් මහන්සියෙන් හම්බ කරපු සල්ලි තමයි ඒ වගේ ඉතිරි කරන්න දීලා තියෙන්නේ. ඔයාලට සල්ලි ඉතුරු කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් ලංකාවට යවන්න බැංක account එකකට දාන්න. එහෙමත් නැත්නම් මේ රටේම විශ්වාසවන්තනීය බැංක් තියෙනවා. සයිප්‍රස් බැංක් එක, හෙලනික් බැංක් එක, ඒ වගේම තවත් බැංක්ස් තියෙනවා. ඒ වගේ බැංකුවක ඔයාලට මුදල් තැන්පත් කරලා තියාගන්න පුළුවන්. වගකීමෙන් ඒගොල්ලෝ කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලගේ මුදල් නැති වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට තිබුණා පුළුවන්කම තියෙනවා ඒ වගේ මුදල් තැන්පත් කරලා තියාගන්න. ඉතින් මෙන්න ඉදියට ඒ වගේ දේවල් වලට හසු වෙන්න එපා. මගේ යාළුවෝ සියලු දෙනාටම කියනවා ආදරෙන්. උන දේ උනා. ඉතින් දැන් ඉතින් අපිට කරන්න දෙයක් නැහැ. එයා කොහේ ඉන්නවද කියලා දන්නෙත් නැහැනේ. ඒක නිසා ඉතින් නැවත මේ වගේ දේවල් වලට වෙන්නේ නැති වෙන්න වගේ බලාගමු අපි සයිප්‍රස් ශ්‍රී ලාංකික වැසියන් වශයෙන්. එහෙනම් යාළුවනේ ඔයාලට සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. නැවතත් තවත් මේ රටේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. Thank you so much. Watch my video.